ගවේෂණය පසුගිය වැඩසටහන් වලින් අපි කතා කළා බුදුන් වහන්සේ මෙරට වාසය කළ බවට සිදු කරගෙන යන ගවේෂණයේදී අපට වැරදුණු තැන් කිහිපයක් සම්බන්ධව අද අපි කතා කරන්න යන්නේ ඒ වගේම අපට වැරදුණු කාරණයක් සම්බන්ධව. කලින් වැඩසටහනේදී ප්‍රකාශ කළ පරිදිම මේ වැඩසටහනේදීත් කියන්න තියෙන්නේ මේ වැරදි නිවැරදි කරගෙන ඉදිරියට යාම තුළින් අපගේ ගවේෂණ ප්‍රතිඵල වඩා නිවැරදි වන බව. අපි දන්නවා ත්‍රිපිටකය ඇතුළු මූලාශ්‍රවල සඳහන් වී තිබෙන ආකාරයට බුදුන් වහන්සේ බුද්ධත්වයේ ලැබුවේ මගධ ජනපදයේ බව. ඒ බව ත්‍රිපිටකයේ සූත්‍ර පිටකයේ දීඝනිකායේ මහා වග්ගෝහි එන ජනවසභ සූත්‍රයේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. භාග්‍යවතුන් වහන්සේගේ සම්බෝධිය මගධ රටෙහි විය. අපගේ අධ්‍යයනය තුළින් එම ස්ථානය හිරිවඩුන්න බවට වන යෝජනාව නිවැරදි බව තහවුරු වුණා. විවිධ පාර්ශවයන් විසින් තවත් ස්ථාන කිහිපයක් යෝජනා කරලා තිබෙනවා. නාලන්දා ගෙඩිගේ හා පලාගල ඒ අතර ඉදිරියෙන්ම තිබෙනවා. ඒ අනුව එම ස්ථානය කුමක් වුවත් බුදු වූ ස්ථානය මගධ ජනපදයට අයත් විය යුතුයි. මෙම ස්ථාන සියල්ල පිහිටා තිබෙන්නේ මාතලේ දිස්ත්‍රික්කයේ ආසන්නයේ. එසේනම් මගධ ජනපදය එම ස්ථාන තුනම අයත් වන මාතලේ දිස්ත්‍රික්කයේ ආසන්නයේ පිහිටා තිබිය යුතුයි. සෑම විටම රාජධානියක අගනගරය රාජධානිය තුලම පිහිටුවා ගන්නා නිසා මගධ රාජධානිය අගනුවර වුණ රජගහනුවරත් මාතලේ දිස්ත්‍රික්කයේ ආසන්නයෙන්ම පිහිටා තිබිය යුතුයි. එම නිසා රජගහනුවර යනු අම්පාර රජගල තැන්න ලෙසට කරන යෝජනාව දෝෂ සහිත බව ඔබට වැටහි යනවා ඇති. එම යෝජනාවේ ඇති නොගැලපීම උදාහරණ කිහිපයක් මගින් ඔබට ඒත්තු ගැනීමට උත්සාහ කරන්න. පළමුවෙනි උදාහරණය තමයි තපස්සු බල්ලික වෙළඳ දෙබෑයන් විසින් බුදුන් වහන්සේට ආහාර පූජාව සිදු කරපු ප්‍රදේශය. ත්‍රිපිටකයේ සඳහන් වී ඇති පරිදි තපස්සු බල්ලික වෙළඳ දෙබෑයන් ඔවුන්ගේ උපන් භූමියේ සිට මජ්ක්‍ධිම හෙවත් මධ්‍ය දේශය දක්වා ගමන් කරන අතරමඟදී බුදුන් වහන්සේව මුණගැහී තිබෙනවා. ඒ බව ත්‍රිපිටක අටුවාවේ සූත්ත අට කතාහි, කුද්දක නිකායෝ අට කතාහි, අපදාන අට කතාහි එන ග්‍රන්ථාරම්භ කතාහි, සන්තකේ නිදාන කතාවල මෙන්න මේ වගේ දක්වලා තියෙනවා. උක්කලා ජනපදයේ සිට මජ්ක්‍ධිම දේශයට යන්නෝ. මෙහි සඳහන් මජ්ක්‍ධිම ප්‍රදේශයේ රජගහනුවර පිහිටා තිබූ බව ත්‍රිපිටකයේ දැක්වෙනවා. ඒ බව ත්‍රිපිටක අටුවාවේ සූත්ත අට කතාහි එන මජ්ක්‍ධිම නිකාය අට කතාවල උපරිපන්නාස අට කතාවල විභංග වග්ගෝහි ධාතු විභංග සූත්‍ර වර්ණනාවේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. මධ්‍යම දේශයේහි රජගහනුවර. මධ්‍ය දේශය පිහිටා තිබෙන්නේ මාතලේ දිස්ත්‍රික්කයට යාබද ප්‍රදේශයක නම් එම ස්ථානය හිරිවඩුන්න හෝ නාලන්දා ගෙඩිගේ හෝ පලාගල යන ස්ථාන තුනෙන් කුමන ස්ථානය වුණත් මධ්‍යම දේශයට යන අතරමඟදී බුදුන් වහන්සේ හමුවීමට අවස්ථාවක් තිබෙනවා. තපස්සු බල්ලික වෙළඳ දෙබෑයන්ගේ උපන් භූමිය වූ තිරියායේ සිට අම්පාර රජකල තැන්නට ගමන් කරන මාර්ගයේ එම ස්ථාන තුනෙන් එකක්වත් පිහිටා තිබෙන්නේ නැහැ. එසේනම් රජගහනුවර ලෙස රජගල තැන්න යෝජනා කිරීමේ දෝෂයක් ඇති බව ඔබට වැටහෙනවා ඇති. රජගහනුවර යනු රජගල තැන්න බවට යෝජනා කරන පාර්ශව විසින් ඉදිරිපත් කරන තවත් සාක්ෂියක් තමයි රජගහනුවර නැගෙනහිර දිශාවේ පිහිටි බවට ත්‍රිපිටකයේ සඳහන් යයි පැවසීම. සැබවින්ම ත්‍රිපිටකයේ සඳහන් වී ඇත්තේ පුරත්තිම දක්ඛිනාය දිසාය කියලා. නමුත් එම කොටස සිංහලට පරිවර්තනය කිරීමේදී පුරත්තිම දක්ඛිනාය යන වචනය නැගෙනහිර යන අර්ථය ඇති පෙරදිගින් ලෙස වැරදියට පරිවර්තනය කරලා තියෙනවා. ත්‍රිපිටක අටුවාවේ සූත්ත අට කතාහි, කුද්දක නිකායෝ අට කතාවල, තෙරගාථා අට කතාහි, දසක නිපාතෝහි එන කාලුදායි තෙරගාථා වර්ණනාහි ඒ බව මෙන්න මේ වගේ සඳහන් වෙනවා. මෙහි පාලි කොටසේ දක්වලා තියෙන්නේ රාජගහං චස්සා පුරත්තිම දක්ඛිනාය දිසාය කියලා. එය සිංහලට පරිවර්තනය කිරීමේදී පෙරදිගින් පිහිටියේය කියලා සඳහන් කරලා තියෙනවා.
සිංහල පරිවර්තනය පමණක් පරිශීලනය කරන අය ඒ උපයෝගී කරගෙන රජගහ නුවර නැගෙනහිර තිබූ බවට ගෙනහැර දක්වනවා. නමුත් මෙම ඡේදයේ අදහස සම්පූර්ණ ලෙස ගත් විට එයින් කියවෙන්නේ රෝහිණී නම් නදිය ශාක්‍ය කෝලිය ජනපද දෙක අතරින් උතුරු දෙස සිට දකුණු දෙසට ගලා යයි. රජගහ නුවරට ගිනිකොන දිශාවෙන් ඒ රෝහිණී නදිය පිහිටියේය. එනිසා රජගහ නුවර සිට කපිලවස්තුවට යන විට ඒ රෝහිණී නදිය තරණය කිරීමේදී භාග්‍යවතුන් වහන්සේ පශ්චිම දිශාවට මුහුණලා වැඩම කළ යුතුය යන්න බව තේරුම් ගන්න පුළුවන්. මෙහි දක්වා ඇත්තේ රජගහ නුවර සිට කපිලවස්තුවට යන විට හමුවන රෝහිණී නදිය තරණය කිරීමේදී පමණක් බුදුන් වහන්සේ බටහිර දිශාවට මුහුණලා වැඩම කළ යුතු බව. සැබවින්ම රජගහ නුවර කපිලවස්තු නුවරට සාපේක්ෂව නැගෙනහිරින් පිහිටා තිබුණේ නම් මුළු ගමන පුරාම බුදුන් වහන්සේ බස්නාහිර දිශාවට මුහුණලා වැඩම කළ යුතුයි. එසේනම් රෝහිණී නදිය තරණය කිරීමේදී ලෙස විශේෂයෙන් සඳහන් කිරීමට අවශ්‍ය වන්නේ නැති බව ඔබට වැටහෙනවා ඇති. ඒ අනුව නිවැරදි රජගහ නුවර යනු අම්පාර පිහිටි රජගල තැන්න ලෙස කරන යෝජනාව දෝෂ සහිත බව ඔබට වැටහෙනවා ඇති. ගවේෂණය